කිරි ප්‍රෝටීන් සංයෝගයේ සහිත ලයිෆ් බොයි ශැම්පු කෙස්ගසේ මුලට අවශ්‍ය පෝෂණයදී ශක්තිමත් කරයි. කොළඹ, ගම්පහ, කළුතර, පුත්තලම, මානවර සහ යාපනය යන දිස්ත්‍රික්කවල දැනට ක්‍රියාත්මක ඇඳිර නීතිය නැවත දැනුම් දෙනතුරු අඛණ්ඩව බලාත්මකව පවතින බව ජනාධිපති කාර්යාලය ඊයේ පස්වරුවේ නිකුත් කළ නවතම නිවේදනයේ සඳහන්. සෙසු දිස්ත්‍රික්කවල දැනට ක්‍රියාත්මක ඇඳිර නීතිය හෙට උදෑසන 6 දක්වා බලපැවැත්වෙනවා. අත්‍යවශ්‍ය සේවා හැර වෙනත් කාර්යයන් සඳහා දිස්ත්‍රික්ක අතර ගමනාගමනය සම්පූර්ණයෙන්ම තහනම් කර තිබෙනවා. අත්‍යවශ්‍ය සේවා කාර්යක්ෂමව පවත්වාගෙන යාම සඳහා යොදා ඇති ක්‍රමවේද අප භාවිත කරන පුද්ගලයින්ට එරෙහිව නීතිය තදින්ව ක්‍රියාත්මක කරන බව ජනාධිපති කාර්යාලය නිකුත් කළ නිවේදනයේ සඳහන්. කොරෝනා වෛරස ව්‍යාප්තිය නතර කිරීමට ඉවහල් වන ක්‍රියාමාර්ග ගෙන ඇත්තේ හුදෙක් ජනතාවගේ සුපසිද්ධිය උදෙසා බැවින් එකී ක්‍රියාමාර්ග සහ උපදෙස් වගකීමෙන් පිළිපදින ලෙස රජය ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. ගෙවි ගිය පැවිසි 24 කාලය තුළ ඇඳිරි නීතිය උල්ලංඝනය කළ පුද්ගලයන් 508 දෙනෙකු සහ වාහන 125ක් පොලිස් භාරයට ගෙන තිබෙනවා. ඒ අනුව මේ දක්වා තරංගුවට පත් මුළු පිරිස 7358 දක්වා ඉහළ ගොස් ඇතැයි පොලිස් මාධ්‍ය කොට්ටාශය සඳහන් කළා. මේ අතර ජනාධිපති කාර්යාලය නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ ලැබෙන සියලු දත්ත විශ්ලේෂණය කොට ඇඳිරි නීතිය පැනවීම, එය ක්‍රියාත්මක කරන ප්‍රදේශ තෝරා ගැනීම සහ හුදකලා ප්‍රදේශ නම් කිරීම තීරණය කරනු ලබන්නේ රජයේ ඉහළ මට්ටමින් බවයි. යම් ප්‍රදේශයක ක්‍රියාත්මක ඇඳිරි නීතියෙහි වෙනසක් කිරීමට අවශ්‍ය තොරතුරු ඇතොත් ඒ සියලු තොරතුරු කොරෝනා වෛරස මර්ධනය සඳහා ස්ථාපනය කළ ජනාධිපති කාර්යසාධක බලකාය වෙත යොමු කළ යුතු බවද එම නිවේදනයේ සඳහන්. ජන ජීවිතයේ අපහසුතාවට පත්කරන කුමන හෝ තීරණයක් ප්‍රාදේශීය මට්ටමින් නොගත යුතු බව දෙනුම් දෙන බවද ජනාධිපති කාර්යාලය නිවේදනය කරනවා. රාජ්‍ය පරිපාලන අමාත්‍යංශයේ නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ පවතින තත්ත්වය යටතේ අත්‍යවශ්‍ය සේවා අඛණ්ඩව පවත්වාගෙන යාම සඳහා දිස්ත්‍රික් ලේකම්වරුන් සහ ප්‍රාදේශීය ලේකම්වරුන් වෙත බලය පවරන බවයි. එමෙන්ම ඒ දිස්ත්‍රික්කයේ සේවාවන් සැපයීමට විධායක මට්ටමේ නිලධාරීන්ගෙන් සැදුම් ලත් සහායක නිලධාරී කණ්ඩායමක් පත්කර ගන්නා ලෙසත් ආහාර හා ඖෂධ වැනි අත්‍යවශ්‍ය ද්‍රව්‍ය සෑම නිවසකටම බෙදා හැරීම සඳහා රාජ්‍ය හා පෞද්ගලික ව්‍යාපාරික ආයතන මෙන්ම සුපිරි වෙළඳසැල්වල ජංගම සේවාවන් සංවිධානය කරන ලෙසත් එහි සඳහන්. අත්‍යවශ්‍ය සේවාවන්ට සහභාගී වන තොග සහ සිල්ලර වෙළෙන්දන්ට අවශ්‍ය කරන ඇඳිරි නීති බලපත්‍ර ලබා දීමට අදාළ පොලිස් ස්ථාන වෙත නිර්දේශ නිකුත් කරන ලෙසද රාජ්‍ය පරිපාලන ලේකම්වරයා සිය නිවේදනයෙන් පවසනවා. ගම්මට්ටමේ සේවාවන් සපයන ග්‍රාම නිලධාරී, පෞල් සෞඛ්‍ය සේවිකා, ආර්ථික සංවර්ධන නිලධාරි, සමෘද්ධි නිලධාරි, කෘෂිකර්ම පරීක්ෂණ නිෂ්පාදන සහකාර වැඩි නිලධාරීන්ට අදාළ ගම්මාන තුළ ගමන් කිරීමට අවසර දෙන ලෙස සඳහන් කරන ලේකම්වරයා කියා සිටින්නේ අත්‍යවශ්‍ය සේවාවන් වල නිරත පුද්ගලයින් හට අවශ්‍ය ඉන්ධන සපයා ගැනීමට සෑම ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශයකම අවම වශයෙන් එක් ඉන්ධන හලක් හෝ විවෘත කර තබන ලෙසයි. ලීව ආයුෂ් කරාබු නිටි දන්තාලේපය ශක්තිමත් දත්ති බලකට